අයිබෝවන් තවත් අලුත් වීඩියෝ එකකට ආදරයෙන් පිළිගන්නවා. ඔසප් කාලෙට ඔයා සනීප ආරක්ෂක තුවා කීයක් විතර පාවිච්චි කරනවද? අවුරුද්දකට ඔයාට ඒ සඳහා කොච්චර වියදමක් යනවද? ඒ දවස්වලට ගමනක් යන්න වුණොත් නැත්නම් ක්‍රීඩා කරන්න වුණොත්, පිහිනන්න වුණොත් මේ සනීප ආරක්ෂක තුවත් එක්ක ඔයාට ඒ දේවල් කරන එක පොඩි ගැටලුවක් නේද? ඒ දවස්වලට ඇඳුම් වල, එතකොට ඇඳ ඇතිරිලි වල පැල්ලම් ඇති වෙයි කියන බයක් තියෙනව නේද? මේ හැම දෙයකටම වඩා භාවිතා කරපු සනීප ආරක්ෂක තුවා බැහැර කරන එක ලොකු හිසරදයක් නේද? මේ කිසිම ප්‍රශ්නයකට මුහුණ දෙන්නේ නැතුව අවුරුදු 10ක් විතර වෙනකල් නැවතත් පාවිච්චි කරන්න පුළුවන් එක දෙයක් ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියන්න හදන්නේ. දිගටම වීඩියෝ එක බලාගෙන ඉන්න. ඔසප් කාල සීමාව ඇතුළත කාන්තාවන්ට භාවිතා කරන්න පුළුවන් විවිධ දේවල් තියෙනවා. ඒ අතරින් ප්‍රධානම දෙයක් තමයි සනීප ආරක්ෂක තුවා කියන්නේ. ඉතින් මේ සනීප ආරක්ෂක තුවායක් ඇඳගත්තාම අපිට හිතේ හැටියට ඇඳුමක් අඳින්න බෑ. ඒක කැතට පෙනෙයිද, පැල්ලම් හිටීද, පැය 6න් 6ට විතර මේක මාරු කරන්න ඕනේ. ඊට පස්සේ මාරු කරාට පස්සේ ඉවතලන දේවල් වලට මොකද කරන්නේ වගේ නොඒකුත් ප්‍රශ්න වලට අපිට මුහුණ දෙන්න වෙනවනේ. ඉතින් ඒ නිසාම මම හිතුවා මේ වීඩියෝ එකෙන් අපේ කාන්තාවන් හරිම පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්, දීර්ඝ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් සෞඛ්‍ය ආරක්ෂිත දෙයක් හඳුන්වලා දෙන්න ඕනේ කියලා. සමහර විට මේ දේ ඔයගොල්ලෝ දැනටමත් අනුගමනය කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඒ තමයි menstrual cup එක. මේ තියෙන්නේ ගොඩක් අය මේක දන්නවත් ඇති, සමහර අය මේ ගැන දන්නේ නැතුවත් ඇති. ඒ නිසා තමයි මම විශේෂයෙන් මේ ගැන වීඩියෝ එකක් කරන්න හිතුවේ. හොඳ ප්‍රමිතියෙන් යුතු menstrual cup එකක් ඔයා මිලදී ගත්තොත් ඔයාට අවුරුදු 2 ඉඳලා අවුරුදු 10 වෙනකන් කාලයක් දක්වා කිසිම ප්‍රශ්නයක් නැතුව මේ එකම කප් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒක හරිම පහසුයි, පරිසරයටත් හොඳයි, ඒ වගේම අපේ පොකට් එකටත් හොඳයි. ගොඩක් අය හරි බයයි මේ menstrual cup එකක් පාවිච්චි කරනවා කිව්වම අනේ මට මොන ලෙඩ ඇති වෙයිද, මේක හරි අපිරිසිදුයි නේද එහෙම කියලා. එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. සෞඛ්‍ය ආරක්ෂිත විදිහට ඔයා මේක හරිය විදිහට පාවිච්චි කරනවා නම් ඔයාට කිසි දෙයක් ගැන බය වෙන්න අවශ්‍ය නැහැ. ඕනම නම් ඔයාට වගේ වෛද්‍යවරයාගෙන්වත් අහලා මේ ගැන තියෙන ගැටලු निराකරණය කරගන්නත් පුළුවන්. මේ menstrual cup එක soft silicone වලින් තමයි හදලා තියෙන්නේ. ඉතින් එතකොට ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව මේක ඔයාගේ යෝනි මාර්ගයට ඇතුළු කරලා පැය 6ත් 12ත් අතර කාලයක් කිසිම කාන්දු වීමකින් තොරව ඔයාගේ එදිනෙදා වැඩ කටයුතු කරගන්න පුළුවන්. නිවැරදි විදිහට මේක ස්ථානගත කරොත් කිසිම විදිහකින් රුධිරය පිටට ගලා ඒමක් සිද්ධ වෙන්නේ නැහැ. අර මං කලින් කිව්වා වගේ පිහිනුම් කරන කෙනෙක්ට, ක්‍රීඩා කරන කෙනෙක්ට, ඕන කෙනෙක්ට කිසි බයක් නැතුව ඒ දවස්වලත් ඒ ක්‍රියාකාරකම් වල නිරත වෙන්න පුළුවන්. මේ menstrual cup sizes 3කින් එනවා. ඉතින් මේකේ small size එක පාවිච්චි කරන්න පුළුවන් අවුරුදු 18ට අඩු තරුණියන්ට. අවුරුදු 18ට වැඩි ස්වාභාවික දරු උපතක් සිද්ධ කරපු නැති අයට medium කියන size එකේ cup එක පාවිච්චි කරන්න පුළුවන්. සහ අවුරුදු 18ට වැඩි ස්වාභාවික දරු උපතක් සිද්ධ කරපු කෙනෙක් නම් ඔයාට large කියන size එකේ menstrual cup එක පාවිච්චි කරන්න පුළුවන්. මේක ඇඳුම් තෝරනවට වැඩිය හරිම ලේසි menstrual cup එකේ size එක තෝරගන්න එක. ඒ වගේම තමයි ඔයා menstrual cup එකක් තෝරගන්නකොට අනිවාර්යෙන් medical grade silicone වලින්ම හදපු menstrual cup එකක් තෝරගන්න. ඒක ඇසුරුමේ සඳහන් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒක හොයාගන්න අමාරු වෙන්නේ නැහැ. ඉතින් රුපියල් 1000ත් 2000ත් අතර ගානකට ඔයාට මේක ලබා ගන්න පුළුවන්. මම ඕඩර් කරේ දරස් එකෙන්. ඒ වගේ මුදලක් ඕගොල්ලන්ට වැය කරොත් අවුරුදු 2ත් 10ත් අතර කාලයක් ඇතුළත ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව, කිසිම අමතර වියදමක් නැතුව මේක එක දිගට පාවිච්චි කරන්න පුළුවන්. මුල්ම වතාවට menstrual cup එකක් පාවිච්චි කරනකොට ඔයා මුලින්ම කරන්න ඕනේ නටන උණු වතුර භාජනයකට මේක දාලා විනාඩි 5ක් විතර හොඳට තැම්බෙන්න දෙන්න ලිප උඩම තියෙද්දි. ඉතින් එතකොට ඔයා වග බලා ගන්න ඕනේ මේ menstrual cup එක ඒ බඳුනේ වටේ හෝ අඩියේ ගෑවෙන්නේ නැති වෙන පාවෙන විදිහට වතුර ටිකක් වැඩිපුර දාලා මේක ඔයා තඹ ගන්න ඕනේ. එතකොට අපේ සෞඛ්‍යයට හොඳයි, අපිට ඒතර බය වෙන්න දෙයක් නැහැ. ඉතින් එහෙම කරාට පස්සේ ඔයාගේ අත් දෙක හොඳින් පිරිසිදු කරන්න සහ මේ cup එක ඔයාට පුළුවන් සැරන් නැති සබන් එකකින්, ඒ කියන්නේ බේබි ෂැම්පූ වගේ ගොඩක් සුවඳ එකතු කරපු නැති බේබි ෂැම්පූ පොඩි බෝතලයක් තියාගන්න. ඒකෙන් ඔයාට හොඳට මේක සෝදන්න පුළුවන් සහ අත් දෙක හොඳින් හොදන්න. හොදලා වොෂ් එකක් දාන වෙලාවට මාරු කරන්න හරි පාවිච්චි කරන්න හරි පටන් ගන්න පුළුවන් වොෂ් රූම් එකට ගිහිල්ලා. ඔයාට පහසු ඉරියව්වකින් ඔයාට ෂවර් එක යට හරි, එහෙම නැත්නම් කොමෝඩ් එකේ වාඩි වෙලා හරි, එහෙම නැත්නම් මෙන්න මේ ඉරියව්වෙන් ඉඳලා හරි ඔයාට මේක තොල් කරගන්න පුළුවන්. මේක පළවෙනි වතාවට පාවිච්චි කරනකොට අපිට පොඩි බයක් දැනෙන්න පුළුවන්. ඒ චකිතයත් එක්ක අපේ මාංශ පේශීන් හැකිලෙන්න බලනවා. ඉතින් එහෙම වෙන්න දෙන්න එපා. ඔයා හොඳට රිලැක්ස් වෙන්න, හොඳින් හිටගෙන, ඒ තමන්ට පහසු ඉරියව්වේ ඉඳගෙන
ගැඹුරු හුස්ම 5ක් විතර ගන්න ඉහළට අරගෙන හුස්ම එළියට දාන්න. එතකොට ඔයාගේ ඇඟ රිලැක්ස් වෙනවා. එතකොට මාංශ පේශීන් ලිහිල් වෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ කප් එක ඇතුල් කරන්න. මේ menstrual cup එක ඇතුල් කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. මෙන්න මේ invert fold එක ඔයාට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒක තමයි පහසුම ක්‍රමය. එහෙම නැත්නම් C fold එක මෙන්න මේ විදිහට. එහෙමත් නැත්නම් 7 fold එක කියලා මෙන්න මෙහෙම පැත්තලිවට කප් එක හදලා ඊට පස්සේ මේ විදිහට පිට පැත්තට නමන්න තියෙන්නේ. හතේ ඉලක්කම වගේ හැදෙන්න. ඊට පස්සේ ඒ විදිහට ඔයාගේ යෝනි මාර්ගයට ස්වාභාවික පිහිටීම දෙසට මේක ඇතුල් කරන්න ඕනේ. සම්පූර්ණයෙන්ම කප් එක ඇතුළට ගියාට පස්සේ පහලින් අල්ලලා මේක රවුමක් කරකවන්න. එතකොට දිගෑරිච්ච නැති තැනක් තියෙනවා නම් හොඳට දිගෑරලා මේක සීල් වෙනවා. එතකොට කොහේ විදිහකටවත් මේකේ ලීක් එකක් වෙන්නේ නැහැ. පැය 6ක් 12ක් විතර කාලයක් වාට මේක තියන්න පුළුවන්. ඊට පස්සේ මේක අයින් කරනකොට මේ විදිහට මේ ස්ටෙම් එකෙන් පහළට අදින්න ටිකක් ඇදලා ඊට පස්සේ මෙන්න මේ කප් එක යට හරියෙන් මෙහෙම තද කරන්න. එතකොට සීල් වෙලා තියෙන එක අයින් වෙලා ඇතුළට වාතය ගමන් කරලා අපිට ලේසියෙන් මේක එළියට ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ටික ටික එළියට ගන්න තියෙන්නේ. ඊළඟට ඔයාට මේක ඉවත් කරලා අර වගේම බේබි ෂැම්පූ පාවිච්චි කරලා හොදන්න පුළුවන්. ඉතින් ඒ හොදනකොට මෙන්න මේකේ වටේ තියෙන පුංචි සිදුරු ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ. ඒ සිදුරු හේදෙන්න මේ සබන් වතුර මේක අත්තුලට දාලා මේ විදිහට අල්ලෙන් වහලා මෙහෙම ඇතුළ ඔබන්න. එතකොට ඒ අර සිදුරු අතරින් මේ සබන් වතුර එළියට එනකොට ඒ සිදුරු අස්සේ තියෙන රුධිරය ඉවත් වෙලා හොඳින් පිරිසිදු වෙනවා. ඒකත් මතක තියාගන්න. ඒ විදිහට සෝදලා ආයෙත් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාට පොදු වැසිකිළියකදී වගේ මේක පාවිච්චි කරන්න වුණොත් සෝදන්න විදිහක් නැත්නම් කප් එක අයින් කරලා රුධිරය ඉවත් කරලා හොඳ පිරිසිදු ටිෂු එකකින් හොඳින් පිහදාන්න. පිහදාලා ඔයාට නැවත පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක එක මාසයක් පාවිච්චි කරාට පස්සේ අර මම මුලින් කිව්ව විදිහට විනාඩි 5ක් විතර නැවත තම්බලා අරන් තියන්න. හොඳට සීල් වෙන භාජනයකට දාලා ඊට පස්සේ ඔයාට ඊළඟ මාසෙට ආපහු විනාඩි 5ක් විතර මේක තැම්බෙන්න තියලා ආයෙ පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒත් මේ කප් එකේ පාට සම්පූර්ණයෙන් වෙනස් වෙන පටන් ගත්තොත් එහෙමත් නැත්නම් දුගඳක් හමන්න ගත්තොත් කප් එක අයින් කරලා අලුතෙන් එකක් මිලදී ගන්න. මොකද ඒක අපේ සෞඛ්‍යයට හොඳ නැති නිසා. ඉතින් මේක මුල්ම වතාවට පාවිච්චි කරනකොට නම් පොඩි චකිතයක් දැනෙන්න පුළුවන්, බයක් දැනෙන්න පුළුවන්. එහෙම කිසිම දෙයකට බය වෙන්න එපා. එක සැරයක් හරියට ඇතුල් කරගන්න බැරි වුණොත් ඉවත් කරලා ආයෙ සැරයක් හොඳ ගැඹුරු හුස්මක් දෙකක් අරගෙන ඇඟ රිලැක්ස් කරලා ආයෙ try කරලා බලන්න. contact lenses වගේ අර මුලින්ම දානකොට පොඩි අපහසුතාවයක් තියෙනවා. ඊට පස්සේ ටිකක් හුරු වෙනකොට ඒක තියෙනවද නැද්ද කියලාවත් අපිට ගාණක් නැති වෙනවා. මේක හුඟක් අය බයයි මේ විෂ බීජද කියලා නෑ. අපි හරියට සෞඛ්‍ය ආරක්ෂිත විදිහට මම අර කියපු විදිහට පාවිච්චි කරනවා නම් කිසිම දෙයක් ගැන බය වෙන්න ඕනේ නැහැ. හුඟක් අය හිතනවානේ මේ ඔසප් වීමේදී පිට වෙන රුධිරය හරිම විෂ සහිතයි, සිරුර ඇතුලේ තියෙන්න හොඳ නැහැ කියලා. ඉතින් මේක වැරදි මතයක්. මේක රුධිරය අපේ සිරුරෙන් පිට වුණාට පස්සේ බාහිර පරිසරයත් එක්ක ගැටුණාට පස්සේ තමයි ආසාත්මිකතාව ඇති වෙනවා නම් ඇති වෙන්නේ. පෑඩ් එකක නම් අපි දන්නවා අපේ ඇඟෙන් එළියට ගිය රුධිරය තමයි පැය ගානක් අපේ හැමේ ගෑවි තියෙන. එතකොට නම් රෑෂස් ඇති වෙන්න බලනවා. එහෙම නැතුව මේක සිරුරෙන් එළියට එන්නේ නැහැනේ. රුධිරය සිරුර ඇතුළෙමයි නැවතිලා තියෙන්නේ. ඒ නිසා ඒ ගැන අනිසි බයක් ඇති කරගන්න ඕනේ නැහැ. ඔයාට ෂුවර් නැත්තම් ડોක්ටර්ගෙන් අහලා බලන්න පුළුවන්. මම දන්නවා ඕගොල්ලන්ට මේ ගැන ප්‍රශ්න ගොඩාක් ඇති. ඒ ප්‍රශ්න ඔක්කොම පහලින් කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන් මේ ප්‍රශ්න එකතු කරලා තවත් වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒවට උත්තරත් එක්ක. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයා ලොකු ප්‍රයෝජනයක් ගන්න ඇති කියලා. වීඩියෝ එකෙන් මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්කත් ෂෙයා කරගන්න. තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ගොඩක් පරිස්සමින් ඉන්න. ගොඩක් ස්තුතියි මගෙත් එක්ක ඉන්නවට, මගේ වීඩියෝස් බලනවට. මම ගිහින් එන්නම්. ජය වේවා.